Welcome to my YouTube channel. හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. අද බලමු මගේ පුංචි පුංචි ගෙවත්ත වීඩියෝ එකක්. යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ, මේ මගේ වීඩියෝ එකක් ගේන ෆස්ට් ටයිම්. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඇත්තටම යාළුවනේ, ඔයාලට ඉතින් දැන් මේ වීඩියෝ එක බලද්දි තේරෙයි මම මේ චූටිම චූටි ඉඩකඩක තමයි මේ වගේ මෑකරල්, කොච්චි, ගම්මිරිස්, බටු, දඹල, එතකොට තව ගම්මිරිස් එහෙමත් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වවලා තියෙන ඉතාම පුංචිම පුංචි ඉඩකඩක. ඉතින් ඇත්තටම මේ ගහකොළත් එක්ක ඉන්නවා කියන්නේ හිතට මාරම නිදහසක්. ඔයාලත් ඒ අත්දැකීම විඳලා ඇති. විඳින ගමන් ඇති. ඇත්තටම ඔයාලත් කමෙන්ට් එකකින් ලියාගෙන යන්න ඔයාලගේ අත්දැකීම් කොහොමද කියලා. මට වැඩිය ගොඩාක් අත්දැකීම් බහුල අය මේ වීඩියෝ එක බලයි. තමන්ගේ අත් දෙකෙන් හිටවලා ලොකු කරගත්ත පැළයක් ඉතින් මල් ඇවිල්ලා ගෙඩි එද්දි ඒක මාරම සතුටුයි අම්මෝ. ඒ සතුට වචනෙන් නම් කියන්න බෑ. ඒ සතුටත් විඳලම බලන්න ඕනේ. බලන්නකෝ ඒ ගම්මිරිස් පැලේ හැදිලා තියෙන ගොඩ. ඔයාලට පේනව නේද? ඒක ඇත්තටම ලොකුම ලොකු සතුටක්. එහෙනම් යාළුවනේ අදට ඔච්චරයි. ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බායි..